දැන් ඔබ ඉංග්‍රීසි ඉගෙන ගන්නවා වගේම practically use කරන තැනුත් ඔබ අවබෝධ කරගන්න ඕන. දැන් ගොඩක් අය දන්නේ නැනේ do you සහ would you භාවිත කරන ආකාරය. නේද? do you සහ would you භාවිත කරන ආකාරය දන්නේ. දැන් අපි උදාහරණයක් ගත්තොත් දැන් ඔයා යාළුවාගෙන් සාමාන්‍යයෙන් අහනවා හරි සාමාන්‍යයෙන් ඉන්න වෙලාවක අහනවා ඔයා රෝල්ස් වලට කැමතිද කියලා. ඔයා කැමතිද do you like? ඔයා රෝල්ස් වලට කැමතිද do you like rolls? හරිනේ. දැන් ඔයා යාළුවාගෙන් මේක අහන්නේ සාමාන්‍යයෙන් ඉන්න වෙලාවක. do you like rolls? ඔයා රෝල්ස් වලට කැමතිද? හරි. දැන් ඔයයි ඔයාගේ යාළුවයි යනවා බේක් හවුස් එකකට හරි රෙස්ටොරන්ට් එකකට හරි නේද? රෝල්ස් පැටිස් එහෙම තියෙන කඩේකට යනවා කියලා හිතා ගන්නකො. යනවා. හරි. දැන් ඔන්න කඩේකට ගියා. දැන් රෝල්ස් ඔයාලා දිහා බලලා hina වෙනවා. පැටිස් ඔයාලා දිහා බලලා ඇස් ගහනවා. හරි. දැන් රෝල්ස් පැටිස් තියනවා. දැන් මේ ගණ්ඩ ලෑස්ති වෙලා ඉන්නේ. අන්න එතකොට ඔයා යාළුවාගෙන් අහන්න ඕන ඔයා රෝල්ස් වලට කැමතිද කියලා අහනකොට would you like rolls කියලා. එතකොට අහන්නේ would you like rolls. සාමාන්‍යයෙන් අපි අහන්නේ do you like rolls. ඔයා rolls වලට කැමතිද? කෑම ගන්න ලෑස්ති වෙලා අපි අහන්නේ would you like rolls. හරි. හරිම සරලයි. හරි තව උදාහරණයක් ගමු. ඔයා නිකන් යාළුවෙක්ගෙන් අහනවා සාමාන්‍යයෙන් ඉන්න වෙලාවක ඔයා පීට්සා වලට කැමතිද? හරි. එතකොට අහන්නේ do you like pizza? do you like pizza? ඔයා පීට්සා වලට කැමතිද? දැන් ඔයා අතේ පීට්සා කෑල්ලක් තියෙනවා. හරි. ඔයා අතේ පීට්සා එකක් තියෙනවා. හරි. ඒක තියාගෙන ඔයා යාළුවාගෙන් අහන්නේ කොහොමද? ඔයා පීට්සා වලට කැමතිද? මේ මගේ අතේ තියනවා දැන්. හරි. ඔයා පීට්සා වලට කැමතිද? එතකොට අහන්නේ would you like pizza? would you like pizza? practically use කරන හැටි ඔබ ඉගෙන ගන්න ඕන. සාමාන්‍යයෙන් අහනකොට අපි do you like භාවිත කරනවා කෑම ගන්න ලෑස්ති වෙලා එහෙම නැත්නම් කෑමට සූදානම් වෙද්දී අපි would you like භාවිත කරනවා. හරි. මෙන්න මේ දේ ඔබ හොඳින් මතක තියාගන්න.